हाय गोवान, इना पटांगों पटा प्रमाद है कुना मैं करूंगी तेरे के तुम्हें नेमाई जंग सिद्ध में नहीं दे ये बकास से का तमाई में तेरा प्रदान में दे ये काफी यार है अभी एक करांग आव पीवी वाले टक करांग डा बैरियो ना डार खाली में दिए इतना कर ले बड़ा पेज ने इन साथ हम मेहमान देख करना हो ओगलांग का උදේ ඉඳලා උදේ 9 ඉඳලා අවසයේ විනෝද අධ්‍යාපන ආයතන සාමාන්‍ය හතර විතර වෙනකන් අරලා තියෙනවා අන්නේ වෙලාව අතරට ගිහිල්ලා පේපර් එක ගන්න මම පේපර් එක දීලා තියෙනවා මේ ප්‍රින්ටඩ් පේපර් එක විනෝදේ හරිද ක්ලාස් දෙන්න ඊට පස්සේ මාකින් එක සිකුරාදා අවසන් ඉඳලා ගිහින් තියෙනවා ඒ කියන්නේ පේපර් එක අපි ඉවර වෙලා අන්සිකුරාද හවසට හරි නැත්නම් ඔව් සිකුරාද හවසට තමයි මට ගිහින් කියන්නේ සිකුරාද තියෙන වෙලාවක් නැහැ මාකී එක සිකුරාද හවසට ගිහින් තියනවා ඉතින් මෙහෙම දෙයක් තියෙනවා ඕනනම් පේපර් එකයි මාකී එකයි දෙකම ප්‍රාශ්නෙට කියන්න පුළුවන් හරි ඉතින් ඔබගේ අවංකභාවය මෙහෙදි වැඩගත් වෙනවා ඉතින්නේ මෙතන අපි හැමදේම කරන්න ඕනේ අපි හොරු මම හොරෙක් මට හොරගම් කරන්න ආස හිතෙනවා මම හොරගම්මයි කරන්නේ ඒ නිසා අනිත් අය මම හොරගම් කරන එකෙන් වළක්වන්න ඕනේ කියන සිතුවිලි වල ඉන්නෝන්නේ මම හිතන්නේ ඒ අපේ රණ්ඩ වෙලා තියෙන ව්‍යසනය අපි කරගන්න ඕනේ නේද මම හොරා මට බලන්න හිතෙනවා මම බලලා ලියනවා ඒ නිසා මාගේ එක දෙන්න එපා වගේ ඒවා ඕනේ මම මට දෙකම ගිහින් කියන්න පුළුවන් ඇත්තටම ප්‍රශ්නෙද මොකටද ඔබගේ දෙමෝගියෝ දෙපාරක් මහන්සි කරන්නේ මොකටද ඔබෝ දෙපාරක් මහන්සි කරන්නේ අපි එච්චර අපිට වංග වෙලා මොකක් ලබා ගන්නද මේ වංගකමෙන් අපිට පුළුවන් නේද ඉතින් ඒ නිසා योजना ගයිඩ් කරන්න ඕනේ. ඒක මම අත්දැකීමෙන් දන්න දෙයක්. ඕගොල්ලෝ මානසිකව වැටෙනවා. ඒ වැටෙන වෙලාවල වලට ඕගොල්ලන් මේකේ නැගී හිටවන්න ඕනේ. මේ විදිහට ඒ කටයුත්ත කරගෙන යනවා. ඉතින් මේ විදිහට මේ ඔන්ලයින් ඉඳගෙන අපි මේ පේපර් එක ලියමු. හරි. ඒතරේ කමක් නැහැ ඩේටා යයි. නමුත් දැන් ওই ඩේටා පැකේජ් තියෙනවනේ මේ යම් යම් සාන්දාය විදිහට. එහෙම ලියමු. ඊට පස්සේ එහෙම ලියලා කලින් වගේම විනාඩි 40ක් විතර ඉන්ටර්වල් එක ගන්න. ඊට පස්සේ ඩිස්කෂන් එක දාමු. මේ ඔන්ලයින් හරහාම කරලා ඉවරයක් කරලා දාමු. මොකද තව දුරටත් අපි මේක යෙනිච්චොත් මේ පේපර් ක්ලාස් එක නොලියන එක ඔබට තේරෙවි. ඔබට උසස් සාමාර්ථයක් ගන්න බෑ කියන්නේ. ඒක තේරුම් ගන්න. ඔය පේපර් ක්ලාස් එක හරහා කරන දේ අතිවිශාලයි. අතිවිශාලයි. ඒ ඊයේ කීප දෙනෙක් ආවේ නෑ. මම ඊගොල්ලන්ට පේපර් එක දෙන්නම්. මම දන්නේ නෑ මොකද හේතු කියන එක. ඉතින් ඒක සුළුෙන් තකන්න එපා. ඒකයි මම කියන්නේ. මේක හරහා මම ඒ ඕගලන් මේ ගොඩනගෙන ඒ ගොඩනගිල්ල ඉදා වැදගත්. හරි එහෙනම් ඒ විදිහට කටයුතු කරමු. ලබන බ්‍රාස් වෙනද වෙනකොට මම මැසේජ් එක දාන්නම් ගෲප් එකට. මේ උදේ මං ගිහිල්ලා පින් කරලා ඉහින් තියනවා මේ උදේ. ඒක අරගෙන යන්නේ. ඉන්න සිකුරාද උදේ අපි දැස් දෙලා ඉතින් දෙන ලියමු. මේ මං හිතන්නේ නම් අපිට මේ ඉන්ස්ටිටියුට් එකේ ඉන්න බැරි වෙයි. මොකද මේ දෙයක් අරින් වගේ ඒගොල්ලෝ ක්‍රියාත්මක කරනවා ඒගොල්ලෝ විපාක කියලා වැරදි දොන් කියලා.
विभाग प्रमाण कर संख्या विभाग අපි ඒවට වැඩ පිළිවෙලවල් යොදාගමු දැන් අර මේ මොනවාද ඔන්ලයින් වල තියෙන අර හෙඩේක් එක ගන්න එපා මේ මාස පහේ මේ ජූනි ජූලි අගෝස්තු සැප්තැම්බර් කියන මේ මාස පහ තුල ඒ හෙඩේක් එක ගන්න එපා මේක තමයි අපිට මේ ඉගෙන ගන්න තියෙන සිස්ටම් එක කියලා හිතට අරගෙන ඒකත් එක්ක කොහොමද යන්නේ කියන එක ගැන පොසිටිව්ලි හිතලා ඉස්සරහට යන්න ඒ හෙඩේක් එක ගන්න එපා ඒ හෙඩේක් එක ගත්තොත් මෙතන යහට ඔගොල්ලෝ මානසිකව බිඳ වැටුනොත් මේ මාස පහ කියන්නේ ඔගොල්ලන්ගේ මානසික තත්ත්වය ඊයේ ගහුවා වගේ ඉස්සරහට යන්න ඕන. ඒ කියන්නේ උතුම ජවයක් මනසේ ගොඩනගෙන්න ඕනේ මේ මාස පහ ඇතුළත. හරි? උතුම ජවයක් ගොඩනගෙන්න ඕනේ. ඒ ජවයත් එක්ක යන ඒ ගැම්මෙන් තමයි ඒ ගම්මෙදාවෙන් තමයි ඔගොල්ලෝ විභාගයේ අවසන් කරන්න ඕනේ. ඒ නිසා කිසි ලෙසකින්වත් අදින් හිතට ගන්න කිසි ලෙසකින්වත් නෙගටිව් සිතුවිලි ඍණාත්මක සිතුවිලි විභාග සම්බන්ධයෙන් මොනනම්ම හේතුවකට ඉතර ගන්න මේක මට කරන්න පුළුවන් කරන්න මට හැකියාව තියෙනවා මේ මාස පහ හොඳටම ඇති මේ ප්‍රකාශය කරගෙන මම මේ ගුණ දානවා කියන ඒ සිතුවිල්ල හිතට අරගෙන එක දිගට මේ මාස පහ ඒ ගැම්ම ගොඩනගාගෙන විභාග ඉවර කරනවා කියන දැනට ඉන්න රටේ තත්ත්වය කොයි කොයි විදිහට වෙනස් වෙයි කියලා කියන දැන් ටිකක් අමාරු තත්ත්වයක් තියෙනවා දරුවන්ට පැහැදිලි ඇති කියලා හිතනවා මම මේ කියන දේ ඒ නිසා සියලු දෙනාම සියයක 100ක්ම පේපර් ක්ලාස් එක කියන එකට තමුන්ගේ අවධානය යොමු කරන්න. මේ යොමු කිරීම ඇතුළත ඉස්සරහට යන්න. හොඳයි එහෙමනම් අපි මේ 2019 18 19 17 එහෙමත් අපි කරා 18 19 මේ 19 ඔව් අපි 18 කරලා දෙන්නේ 19 මේ ගැටලුව අපි පන්තිය දැන් හදන්න පටන් ගමු 2019 සාමයේ මේ වෘත්ත කේන්ද්‍රයේ ගැටලුව අර පොඩි පොතේ තියෙන හරි ඒ ගැටලුව අපි කරන්න පටන් ගමු සෑම කෙනෙක් කවුරු හරි ඉන්නවද ඒක හදපු කෙනෙක් මේ වෙලාවේ පන්තිය නෑ එහෙනම් අපි සියලු දෙනාම එකතුවලා පටන් ගමු ඒක තියරි පාට් එකම ඕනේ They start. What are you? Gana than the Batangam, theory party only. Start.
2019 ගන්න. ඒක කියන්නේ හරිය සිම්පල් AU තුමි ඒකාකාර අර්ධ වෘත්තාකාර කම්බියක ස්කන්ධ කේන්ද්‍රයේ ඒ කේන්ද්‍රයේ සිට 2A/5 දුරකින්ද හරිය සිම්පල් AU අර්ධ ගෝලාකාර ඒකාකාර අර්ධ ගෝලාකාර කබලක ස්කන්ධ කේන්ද්‍රයේ ඒ කේන්ද්‍රයේ සිට AB දීම 2ක දුරකින්ද පීඩන බව වෙනවා කියන එක. ඒක තියරි පාට් එක. एक गियर बार ठीक है देंगे आप यहाँ में के गाना कोड से बस वाला मुंह गाने मुकाद किया नहीं किया केंद्रीय ओ हा अरे दिखाई ए अरे दिखाई ये वो तुम्ही एकाकार අර්ධගෝලාකාර කබලකට රූපේ දැක්කෙන පරිදි දිග 2.5a උ AB ඍතු කොටසක්ද BD විශ්‍රාම්‍ය AB ට ලම්බවන පරිදි array A උ BCD අර්ධවෘත්තාකාර කොටසකින්ද සමන්විත ඒකාකාර කම්බියක් සාධන ලැබේ ABCD තුනි මිටක් දුරලෙස සමීකරණය හන්දක් සාදයන. ඇත්තට මේකට හන්ද කියනවට වඩා මේකට හොඳ කෙන්ඩිය කියනවා. කෙන්ඩිය කියන වචන තමයි මේකට හොඳ සිංහල වචනේ. ඒ ලක්ෂ්‍ය අර්ධගෝලයේ ගැට මත ඇත. OA යන්න AB ට ලම්බද? OD යන්න AB ට සමාන්තරද? හරි ඒක කොහොමද? අර්ධගෝලයේ ඒකක වර්ගඵලයේ ස්කන්ධයේ සිග්මාද මිටෙහි ඒකක දිගක ස්කන්ධයේ ඒ සිග්මායට දෙකද වේ. හන්දේ ස්කන්ධ කේන්ද්‍රයේ OA සිට 15ට OD 6න් සිරස්රේඛාව විසිට
පහයට 19 ඒ දුරකින්ද පිහිටන බව පෙන්වනවා. ඒතොර මේක x බා y බා දෙකම කතන්දරේ තියෙනවා. දැන් පරිස්සමෙන් මේක ඇඳලා පටන් ගමු. එතකොට අපිට ඕන නම් මේක මේ තියෙන විදිහටම සල්කලා ගන්න පුළුවන්. හරි. ඔව්. x අක්ෂය y අක්ෂය තියෙන විදිහම ගන්න පුළුවන්. අපි දැන් එහෙම ගමු. කොහොමද මේක ගන්න ඕනේ දැන් මේ ඉන්නේ නේද? x අක්ෂය y අක්ෂය මෙන්න මෙහෙම තෝරන්න. මේක තෝරන්න x අක්ෂය. මේක තෝරන්න y අක්ෂය. x अक्ष y अक्ष या जो हम बोलते हैं A B C D x bar y bar දැන් වගු ගණන් ඕනේ අර ගුරුත්ව කේන්ද්‍රයේ x ඛණ්ඩාංශය සහ y ඛණ්ඩාංශය කියන එක දෙකම ඇතුළත් වෙනවා කියන ලොකු වගුවක් එන්නේ मैं तो ये रिपोर्ट कर रहा हूं मतलब बहुत तो केंद्र x कांडा के y कांडा के देखा
මෙහාට ගන්න තිබ්බයි ඉඩ තිබ්බා. එක්කනේ. ගන්න පොඩ්ඩක් ගන්නන්නේ මට ඉඩ මදි වෙයි. හරි දැන් හදන්න පටන් ගමු. ඉස්සලාම මේ වස්තුව මම නම් මේවා අඳින්නේ නැහැ. දැන් මාගේ ස්කීම් වල ඔවා මාගේ ස්කීම් වල සමහර ඒවා ඇඳලා තියෙනවා සමහර ඒවා ඇඳලා නැහැ. දැන් මම මෙතන මෙන්නන්නකො මේ මාගේ ස්කීම් එක. දැන් මේක ඇඳලා නැහැ මේ බලන්න. ඒ සමහර ළමයි ඇඳිල්ල දැනම ඉන්නේ. ඇඳලා නැමේ දීලා දින්නේ. පේනවනේ. දීලා දින්නේ. ඒ ඇඳිල්ලේ ඇඳපා එක වෙලා යන බැලු. අර්ධ ගෝලය. ගෝලයාගේ පෘෂ්ඨ වර්ග බලය ඕන නේද? ගෝලයක පෘෂ්ඨීය වර්ග බලය 4 5 r වර්ගයෙන් 4 5 r වර්ගයෙන්. හරි? 4 5 r වර්ගයෙන්. ඉතින් දැන් මේක අර්ධ ගෝලයක් නම් 2 5 r වර්ගයෙන්. गुरुत्व केंद्र දැන් එයාගේ ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ මේ ලයින් එකේ තියෙන්නේ. එතකොට එයාගේ ගුරුත්ව කේන්ද්‍රය x ඝනාංකයේ බිංදුවයි. ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ මේ ලයින් එකේ ඒ බෙදීම දෙකයි ඒ දුරක් පල්ලේ. ආරේ දෙකයි එන්නේ. එතකොට පුර අර්ධ ගෝලයේ තියෙන්නේ ආරේන් භාගයක් දුරින්නේ. මෙතන ඉඳලා ඒ දුරක් පල්ලේ තියෙන්නේ. එතකොට එයාගේ x ඝනාංකයේ බිංදුවයි. හරි හැබැයි y ඛණ්ඩාංකයේ ඍණ a y ඛණ්ඩාංකයේ ඍණ a හරි ඒ බේලිය නෝ ලකුණු 10ක් දීලා තියෙනවා මේකට 5යි මේකට 5යි ඊළඟට අර්ධ ගෝලයේ ඊළඟ අපි ගත්තා එක ab මීටර दिग तेना दिग दीना देखाई फाइ ए, देखाई फाइ ए, तो उधर यार दिख रहा है, एक अगर दिख रहा है इसका नहीं दिया थी ना मेरे गाने, ए सिग्मा यार देखा क्या था, ए सिग्मा यार था देखो, तो ऐसे ना सुनो ना देख रहा देख क्या पहना, फाइ, ए वार के सिग्मा, तो उधर यार के दूर तो कहीं दे दिए ना माय හරිනම් මෙතන තියෙන්නේ. ඒතර ගුරුත්ව කේන්ද්‍රයේ x ඛණ්ඩාංකය වෙන්නේ මෙයාගේ AB වල AB කියන දණ්ඩේ මේ දණ්ඩ කොටසේ ගුරුත්ව කේන්ද්‍රය තියෙන්නේ මෙන්න මෙතන. එතකොට එයාගේ x ඛණ්ඩාංකය වෙන්නේ 2. මේක හරියේ
दिखाइए क्या किया? अरे दिखाइए नोटा यागे गुरुत्व केंद्र एक्स कंडा आके दिखाइए, वाई कंडा आके मैं उसे नहीं तो मैं मुड़ो से दिखाई चाहिए इन्हें वाई कंडा आके चाहिए परिश्रम ने एंड और में देखा नहीं इन्हें बीसीबी को संपूर्ण अरे एक लड़ी दे दे मित्र अरे देखा ही नहीं इधर मैं सांपूर्ण वाटे नहीं है टू फाइव इधर फाइव ए तमाई नहीं क्या है फाइव ए इधर एक अगर दिखे कि इसका अंदर ए सिग्मा है ना देख तेरा मित्र ये ना फाइव ए वार के सिग्मा फाइव ए वर्ग के सिग्मा है देखो फाइव ए वर्ग के सिग्मा है देखो ये तो उन्हें यहाँ के गुरुत्व केंद्र है एक्स का अंडा आपके जब आप जान लो हमें यहाँ के गुरुत्व केंद्र दिए ने महिमा अर्थ जब आप एक गुरुत्व केंद्र दिए ने अर्धचापेक गुरुत्व केंद्र दिएने ओजी समानाई में क्या रहे हैं ना में के तीर पार के लिए अपने दिया दिया ना देखा है ए या तो फाइव दूर थी अरे ए ना मैं वाके अर्ध बोला कार सॉरी अर्धचापेक के लिए दिए ना अर्धचापेक के लिए दिए ना काम भी रामों गुरुत्व केंद्र दिए ने देखा है ए या तो फाइव दूर अरे तेरे तो मैं के अरे ए मन इतना मित्र नहीं चला देखा है ए आटा फाइव दूर किन कमाई मैं रेखा हो दीगी मैं रेखा हो दीगी मित्र नहीं चला देखा है ए आटा फाइव दूर किन कमाई मैं की भूत केंद्र दी है मैं चापी भूत केंद्र दी है मैंने मैं पॉइंट केंद्र देखा है ए आटा फाइव दूर पूरी අරනේ කාරණා පැහැදිලිනේ දෙකයි එයට වයිදුරක් උඩින් තියෙනවා එතකොට එයාගේ x කණ්ඩායමේ ගුරුත්ව කේන්ද්‍ර x කණ්ඩායම කියන්නේ මෙන්න මේ මේ දුරනේ මේ දුර a ට සමානයි ගුරුත්ව කේන්ද්‍රේ y කණ්ඩායමේ ගණිද්දී මේ උසට ए बी उसे एक दिखाई ए आटा फाइव जी मैं काम शुरू कराने दूँगा दिखाई ए आटा फाइव बहुत सारे क्या करी रे लीडर तो उधर ना फाइव आर के दाने ही मतलब मैं बाबू बहु में परिश्रम डर घोटना का लगता है बस ये आपने बोला वाई एक्स ए बटा साइ एक्स ए बटा गुण ना रहेगा ये भी क्या ये දැන් y අක්ෂය සහ x අක්ෂය වටා ගුණ අරගෙන
उतना लम्हे यार में अरे गुरन गाने दी अरे हम ये गुरन एक मत दाना की लगान ना आदेश करने कोटा रीना कांडा आगे दिनों ने रीना कांडा के आदेश करने तो ये ही हमारे तक गुरने पैतांग हुई था दाने ये मत दाना देने साल करने बोलो नहीं हमारे तक केली मारे इसका देवता और कांडा आगे ऐसे पूरा करने कोटे कांडे रीना नाम के नहीं कोई विभाग दवात कल्याण डी डी थी जैसे एक्स अक्ष से बनाई वाई अक्ष से बनाई गुण ना करो अभी इसे ना वाई अक्ष से बना गुण ना करते इधर उड़े एक्स कंडा को इन्हें गुण नहीं लगी आमे के थावर देख भाई मां जी मेरे सामने उठते मूवी मूवी क्या ने तो मेरी के एक दो मेरे मेके मेके एक दो अटाई पाई ये वर्ग सिग्मा पाई ये वर्ग सिग्मा ये देख एक की अटाई इकाई नामे आई नामे देखें तो ना दहा अटाई अटाई पाई पाई ये वर्ग सिग्मा पाई ये वर्ग सिग्मा अटाई का नामे नामे इधर देखें गुने लोन दहा अटाई दहा नामे आई पाई ये वर्ग सिग्मा कितने दिस दो इस कंडे दो तो कहेंगे एक कंडा के एक बार वही कंडा के वही बार दें वही अक्षय वाला गोल था वो तो वही अक्षय वाला गोल मारने दी मूल इस कंडे दाहमें पाई ए वर्गीय सिग्मा यदि निर्देशक प्रकार के इसमें समान है मैं का बिंदु आ रही है मैं किस कंधे में बिंदु नाम बिंदु है बिंदु दाना मैं इस कंधे देखा ही होगी बिंदु है पाई ए वर्गीय सिग्मा पहली वाली चीज़ ना दिखाइए यहाँ पे मेकर कोना मेकर दिखाइए वीडियो है यहाँ पे पहली वाली चीज़ मैं दिखाई ये वाली चीज़ मैं बारह लोगों को शुरू कर रहा ये बोल रहा है एक्स बार आटे धीरे धीरे तेरे को मिल गया पाई ए वर्ग बी सिग्मा ने देखा कपड़ा डाल दूँगा पाई ए वर्ग बी सिग्मा ने देखा वो हम दाहन में एक्स बार ही हूँ दाहन में एक्स बार समान है तबीयत वाले पाई ए वर्ग बी सिग्मा ने देखा दागों हम तो बिना कैटिंग दागों में दाल रोटी कैटिंग में हाथ रहेगी पाई ए वर्ग बी सिग्मा ने देखा दागों में ए
එනම් x බාර් කියලා කියන්නේ පහයි ඒකට 19 බලන්න මේ උත්තරේද ඉවර කරලා දෙන්නේ ओडी वाले इधर आ दाह पाई ये रहता है ना मैं दूरिंग की लग गया तो ओडी वाले इधर पाई ये रहता है ना मैं दूरिंग किया नहीं मैं एक साल ना के था अरे इन्हें आने देंगे आपके एक साल के वाला गोल एक साल के वाला गोल एक साल के वाला गोल एक सब चीवड़ा घूमेगा ना तो एक सब चीवड़ा घूमेगा नहीं थी मैं क्या वाई बावली घूमेगा नहीं सांप्रदायिक घूमेगा सांप्रदायिक दाहना में यानी पाली वाले के सिग्मा में देखते हैं देखते हैं एक घूमेगा नहीं वाई बावली समान है हर अट्ठाईस वाई एवर के सिग्मा गुण के लिए मैं इतना बिना मुड़ दाल के बाद कमक नहीं बिना गुण है ऐसा अभी एक साथ छह वाला हमें बेहतर नहीं गुण लगन एक साथ छह वाला नहीं मैं गुण लगन एक साथ छह नहीं मैं दीना ना මේ පැත්තට ගුණනේ. අර මේකෙන් ගියේ රයිට් පැත්තට ගුණනේ. ඒකයි වෙන්නේ. ඉතින් 8/y වර්ගයේ සිග්මා මොන කිව්ව නෙමෙයි. 8/y a වර්ගයේ සිග්මා නෙමෙයි. දැන් තමයි දින මුල්ල දාලා ඒ කියලා කිව්වොත් කමක් නැහැ. ඊළඟ 5a වර්ගයේ සිග්මා මොන කිව්වම 5p. 5a වර්ගයේ සිග්මා මොන කිව්වම 5p. ඊළාට මේකයි පයි වර්ග සිග්මා දෙක මොන දිනුද මේකයි මලිනේ වෙනවද වන්දේ කියලා වෙන්නේ पाई वाले सिग्मा में जो पाई है यार पाई वाले सिग्मा यार देखा वो भी यार नहीं क्या पाई वाले सिग्मा यार देखा वो भी यार ना देखा ये यार पाई पाई वाले का नहीं හරි දැන් ඔක සුදු කරගමන එන්න ඕනේ 2 8 19 5 ඉලීලා ගන්න මෙන්න මේ a විතරම මෙන්න මේ දුරයි. ඉතල මෙතන 5a වර්ගයේ සිග්මා යට 2 කපලා දාමු. ඒතොර වෙනවා 19 y බා. තමයි 5a වර්ගයේ සිග්මා යට 2. එන්න 16 y. 5a වර්ගයේ සිග්මා යට 2. ගන්න 2යි 5යි. ගන්න දෙකයි ඒකට පොඩි උදාරවක් ඒ වගේ නැන්නේ දැන් මෙතන දෙක යට 19 5 නේ තියෙන්නේ 19 එනවනේ මෙතන
දාහනේ මෙතන ඉන්නවා. ඒතකොට ඒ කියන්නේ 2.5 පොදු සාධකයක් ඇතුළේ ලීනරන් තියෙනවා. 2.5 පොදු සාධකයක් ඇතුළේ ලීනරන් තියෙනවා. දාහනේ දාහනේ. දාහනේ මේ යටින් ආවේ 2.5 තමයි පොදු සාධකයක් ඇතුළේ ලීනරයක. මේක ඍණ ගත්තාම අර පල්ලෙන් ඉනවා කියන කෙනා මේ තියෙන උත්තර මාළුලා ඉන්නේ दान මේකේ ගන්න ඍණ එළියට ඍණ එළියට ගන්න හේතුව මේක කියන්නේ OA සිට පහලින් තියෙනවා කියන්නේ ඒ කියන්නේ මේ වයිබා ඍණ ඍණාගයක් කියන්නේ OA සිට පහලින් තියෙන දුරනේ විදිහට ඒ කියන්නේ මේකේ ඍණ වර්ගයක් ඉන්න ඕනේ වයිබා සමානයි ඍණ එළියට ඍණ 2.19යි ඍණ එළියට ගත්තාම उत्तर उत्तर පහයි කියන 19 තුරින්ද OA සිට පහලින් OA සිට පහලින් මෙන්න මෙච්චර දුරින්ද කියන්නේ. එතකොට ඍණ ලියන්න එපා. මේ ඍණ ඇවිල්ලා තියෙන්නේ අර OA වලින් පල්ලෙහා දිහා. තේරුණානේ? මේ ඍණ ඇවිල්ලා තියෙන්නේ ඒ හින්දානේ. उत्तर देखा इले
හරිනේ දැන් බලන්න ගානේ ඊළඟට අහන්නේ මොනවද කියන්නේ රළු තිරස් මේසයක් මත රළු තිරස් මේසයක් මත අර්ධගෝලාකාර දුෂ්ටේ ඒ ස්පර්ශ කරමින් ඇඳ තබා ඇත හරි එතකොට දැන් මේ මෙන්න මේ මේ හරියනේ उत्तर දැන් අපි දන්නවා මේ ගුරුත්වයේදී තියෙන මේ හැටි. හරි ගුරුත්වයේදී තියෙන මේ හැටි. එතකොට දැන් මේක මේසයක් උඩ තියපු ගමන් ඉරස් මේසයක් උඩ තියපු ගමන් මෙතන අභිලාභ ප්‍රතික්‍රියාව එන්නේ කිලිම සිරස්ව මේ මේ ඕහරා ගියරනේ. එතකොට මේ මේ බර තියෙන මේ හැටි මේක දැක්කම මේ පැත්තට පෙරලුනා. ඒ කියන්නේ හැඳ මෙහෙම දීලා මෙහෙම වැඩිලා තමයි සමතුලිතව තියෙන්නේ. මෙහෙම කෙලින් කියන්න බැන්නේ. කෙලින් කියන්න බැන්නේ. කෙලින් කියන්න බැන්නේ මෙහෙම තියපු ගමන් මේක පෙරලෙන්නේ නැහැ මේ පැත්තට. ඒ ගුරුත්වකේන්ද්‍රයේ තියෙන මේ හැටි නේ ඔය කියන විදිහට. ගුරුත්වකේන්ද්‍රයේ මේ හැටි. दर्शन सामने हाथी एओ दिशा उधर लगा तिरस पल मगी ओडी सिरस මේ විදිහට ඇඳ සමතුලිතතාවයේ තැබිය හැකි බව පෙන්වනවා ඇඳ සමතුලිතතාවයේ තැබිය හැකි බව පෙන්වන්න කියලා අපි කියනවා දැන් සාමාන්‍යයෙන් මේක තිබ්බොත් වෙන්නේ මේක මෙන්න මෙහෙම පෙන්වලා මම ඇඳලා පෙන්වන්නම් ඇඳලා පෙන්වන්නම් ඕගොල්ලන්ට දැන් එහෙනම් මකන වර කොටස් ටික ඒව ටික දැන් ඕම වෙන්නේ නැහැ නේ මේක සාමාන්‍යයෙන් නිකන් තිබ්බොත් එහෙම වෙන්නේ මෙන්න මේ නේ जीने की मना नहीं जानी
अपने किया ने गाने में ना दिया किया गाने किया में ना खाता हुआ एओ दिखे ए ही जो था ना तिरस वाले एक मागिन ओडी सिरस तो एक ने वही विधि है जब ऐसी हुआ है हंदर सामुद्रिक तावे तभी है कि बाव पिन मारने के लिए किया ने हंदर इंडिया ने सामुद्रिक तावे दिया ना बुलवां के लिए उपकरण के लिए किया ने अरे तिरस पाले आप मगी बाले आप मगी क्या किया ने बाले आप मगी क्या किया ने अरे इतना कौन है जब मैं का समुद्रित आवे तिरस पाले आप मगी किया ने पुरों की लड़की मारवाई पर अन्य जो है अभी तो मैं बाले पी के पी बाले तो मेरे का समतुल्यता अभी तभी है कि बाबा बिना ना मेरे का लिस्सी में साफ बिल्ली में किन्हें देखा मां बालकांड बोलो किन्हें बिना ना मैं बाले ने कहा भी लाखों का तिरस पाले भी मैं कभी यहाँ आड़ ताल में लोगों ने गार्जन वाले एफ की ले रखते हैं अभी ना तो प्रतिक्रिया के ना आर दिए ताव मैं यहाँ के बारह ताल में लोगों ने मैं ना नहीं थोड़ा मैं यहाँ लिस्सन लेते हैं पेरलिन लेते हैं कि ना अभी फिर ना दो अरे लिस ने लिस्सी में साथ पेरलिन में कि ना देखो ना मेकिंग वाला कांड दो आंख के लाल फिर ना दो अरे समुद्री तावे तभी है कि बाबा ने ना दो इतना कौन है मैं तिरस बाले आते थे मैं क्या नहीं तिरस बाले विशाल आते मेरे को तो पता आ रहा है तिरस बाले विशाल आते कता करा नहीं मेरे तिरस बाले आते थे मैं सामुतुलित आवे तभी है कि बाबा बिना निकले क्या नहीं एक ऐसे मेरे लिस्सी में वाला कंडर पुरवां पहली में वाला कंडर पुरवां की नहीं अभी मेरे लिए पहली कराना है अरे लिस्सी में साहब बेरली में किन्हें देखा माँ वाला कौन डे बुलवान किए लेकिन यहाँ पे मित्र मैं पेंडन रोगी अरे तिरस बाले आते थे ये बाले विशाल आते को देखते किन्हें क्या नहीं
යම් ප්‍රමාණයක බලයක් ඇදීමෙන් මෙහෙම මේක සිරස්ව තියා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේක සිරස්ව තියෙන වෙලාවේ ලිස්සීම බෙරලීම කියන දෙක කන්ට්‍රෝල් කරන්න පුළුවන් කියන එකනේ. දැන් ඉස්සල්ලාම අපි ලේසියෙන්ම අපිට කිව්වේ ඇයි අපි මෙතන ගමු මේ ලක්ෂ්‍යය එල් කියලා. මේකේ බෙරලීම सर सर के माइक के को ऑफ है लाने सर बुढ़ा के लाओ ऑफ है लाते बुना हेलो दाने सर एक बार ठहरो ना मैं मुकाकर रुना मंदन ने मंडना तेरु मन्ने मुकाद दूनी अरे मैं के मैं माइक कनेक्शन नहीं तोड़ गया देखाइए හරි ඍණ මේ එක් බලයෙන් ගුණයක් වෙන්නේ නැහැ ආරෝහණයක් වෙන්නේ නැහැ ඍණ w ගුණ කිරීම මේ දුර මට මතක හැටියට 5 කියන 19 සමාන බිඳු එතකොට මෙතන a ට a කැපිලා යනවා 2 p සමානයි पहाड़ी डब्ल्यू वाला दाना नहीं किया तो पी समान है पहाड़ी डब्ल्यू वाला तीसरा वे पी वाला आगे पहाड़ी डब्ल्यू वाला तीसरा का उम्र मेरे का पेरलिंग नहीं पी वाला आगे पहाड़ी डब्ल्यू वाला तीसरा का नाम मेरे का पेरलिंग नहीं तो दिया क्या ना बोलूँगा अरे पी समान है पहाड़ी डब्ल्यू वाला तीसरा का नाम හරි නොපෙරළී තිය මේ වෙලාවේ නොපෙරළී තියෙනවා නම් පී සමාන 5w 30ක්. දැන් අපි බලන්න ඕනේ මේ වෙලාවේ මෙහා 20ක් නැද්ද කියලා. මේ වෙලාවේ මෙහා 20ක් නැද්ද කියලා අපි බලන්න ඕනේ. පී සමාන 5w 30ක වෙලාවේ මෙහා 20ක් නැතුව තියෙනවා නම් හරි. හරි. 20ක් නැතුව තියෙනවා නම් හරි. දැන් බලමු මේ වෙලාවේ මෙයා ලිස්සන් නැද්ද කියලා. ඒතකොට ලිස්සන් නැද්ද කියලා බලන්න ඒ වෙලාවේ S ට R අතෙන් දෙකට වඩා අරුත වැඩිද කියලා බලන්න ඕනේ. ඔගොල්ලෝ දන්නවනේ සීමාකාරී ඝර්ෂණ බලය ඒ වෙලාවේ ඝර්ෂණ බලයේ මෙදීම අභිලාභ ප්‍රතික්‍රියාව කුඩයියෝ සමානයි මියු කියන. අන්නේ කන්ඩිෂන් එක තුප්ත වේවාද කියලා බලන්න ඕනේ. अपने
හතෙන් එකට අඩුද වැඩිද කියලා චෙක් කරන්න. ඉතින් මේ වෙලාවේ x හොයා ගන්න නම් අපි තිරස් බල විභේදනය කරමු. x සමාන වෙනවා f ඉන්න p සමාන වෙනවා බිංදුවට. f ඉන්න p සමාන බිංදුවට. ඒ කියන්නේ x සමාන වෙනවා 5i w වල 30. හරිද? 5i w වල 30. දැන් මේ වෙලාවේ r හොයා ගන්න. ඉහළට බල විභේදනය කරමු. R समान है W. एना इफ्यूट R बोला बाल. इफ्यूट R समान है मेक विधान रोने W लिंग एक यानी पाहा यात्रा तीसर. देंगे वो पाहा यात्रा तीसर लगे ने का हाथें ने का आरुद्ध बैठ जाएगी ने बरान रोने. ये पाहा यात्रा तीसर लगी हुआ है सामान की ये देंगे. अभी हाथें नहीं कर हाथें नहीं का ही तीसरा का ही इका बाग ये लेना हो इका हाथें मुंह कर लेते हाथें मुंह कर ला तो रुड़े तीस पाँच हाथें मुंह करो सातवां रखकर पांच सही है त्रि पाँच අසර අතරකට 56යි 25යි 4 තුන 26යි 26යි 260 65 වෙනි හතෙන් එක කියන එක අපි මේක 30 වෙන මොන කරෝ 260යි 30 එතකොට එන අපිට මෙහෙනව මෙතන दर्शन वाले के दिन आप इलाम अपना देखते हो म्यू का वाला आ रहा है ऐसा नॉलेज सा है नॉलेज सा लिस्टा के दिन दें पहले देखते हैं लिस्टा के दिन दें मैं दें අපි මෙතන අරන් තියෙන මෙයාව මෙහෙම කියන්න අවශ්‍ය තිරස් බලයේ p කියලා. හරි ඒක මෙතන වඩා හොඳයි උඩ ලියුණා. මෙලෙස ඒක ලියුණා තමයි ගොඩක් තර්කන දුර. මෙලෙස තැබීමට අවශ්‍ය තිරස් බලයේ p යි සිටු මුදින. මෙලෙස තැබීමට ඔමෙගෙන වෙනවද නැන්නේ. උඩ ලියන එක වෙනවද නැන්නේ. මෙලෙස තැබීමට අවශ්‍ය තිරස් බලයේ pi සිට මුදින. මෙතන මුලින්ම නැත්නම් මෙතන ලිව්වත් කමක් නැහැ. මේක අත ලිව්වත් කමක් නැහැ. මුලින්ම නැහැ. ලිව්වත් කමක් නැහැ. මෙලෙස තැබීමට අවශ්‍ය තිරස් බලය pi සිට මුදින. මෙලෙස තැබීමට අවශ්‍ය තිරස් බලය pi සිට මුදින. ඉදස් බලය p ලයින් කරන ඒ වාක්‍ය ලියුණා නම් තමයි ගොඩක්ම ඒක තර්කාම වල දෙන්නේ ඒ වෙලාවේ මේක නොකෙල් වෙනවා ඊ සමානයි y w වල ඉස්සර වෙන වෙලාවට මේක නොපෙළුනේ. මේ වස්තුව මේ විදිහට ආවත්ව ගන්න යොදන තිරස් බලයේ p ඒ p වලගේ y w වල 30.
ඒ වෙලාවේ මේක පෙරලෙන්නේ නැහැ. දැන් අපි දෙන්නන්න ඕනේ පෙරලෙන්නේ නැති වුණාට විසන්නේත් නැහැ කියලා. බලලා ගන්න ඉස්සුවොත් එහෙම. නෝ පෙරලෙන්නේ නැව කොහොම තිබ්බට ඕන කරන බලය 5W විසර තමයි මේ විදිහට මේක තියාගන්න. නමුත් ඒ වෙලාවේ බැරිලා කල් ඉස්සරව නම් එන්නේ. ඒ රොලිස්සර බව වෙනන්න තමයි අපි ඉෆෙට් ආව වගේ කුඩයි හතෙන් එකයි කියලා දෙන්නේ. තොට අපි ඒ ස්වය ගත්තා R වය ගත්තා F දෙදි මාර් ගත්තා 225 268 හතෙන් එක කියන්නේ 268 විසර. නමුත් මේක කුඩයි ඒ කියන්නේ ඉෆෙට් ආව කුඩයි හතෙන් එක. ඒ නිසා නොවිසර. ඒතකොට රෝමිලක් නම් 1 හා 2 අනුව සමතුලිතතාවයෙන් ලැබෙන එක කියලා අවසාන වාක්‍යය. රෝමිලක්කන් 1 හා 2 අනුව මෙලෙස සමතුලිතතාවයේ ලැබිය හැකියි. රෝමිලක්කන් 1 හා 2 අනුව මෙලෙස සමතුලිතතාවයේ ලැබිය හැකියි. හරි මේක අනිත් පැත්තට හදන්නත් පුළුවන් මෙහෙම b බලයක් ඇරෙත් මෙයා නොලිස්සනවා කියලා උපකල්පනය කරලා b වල රේන්ජ් එක හොයාගෙන ඒ වෙලාවේ නොකර වෙනවා කියලා පෙන්වන්නත් පුළුවන් ඉතින් ඊට වඩා ලේසි වැඩේ තමයි දැන් මෙහෙම e තිරස් බලයේ යොදලා මේ වස්තුව මේ විදිහට තියෙනකොට නොකර වෙනවා කියන උපකල්පනය ඇරෙත් b වලගේ හොයලා ඒ වෙලාවේ නොලිස්සනවා කියලා කියනවාමයි තොර ඒ කියන්නේ බී මෙන්න මේ විදියට තිබ්බොත් නොපර්ලිසා නොලිස්සී කියන දුව නොපර්ලිසා නොලිස්සී තිබේ संपूर्ण අර නේද ගන්න. ඒතර මේකේ හොඳට තේරුම් ගන්න මේක මොකද්ද මේ සිද්ධු වෙන්නේ කියන්නේ. අර නේද අදාළ දේවල් ලියා ගන්න දෙයක් නෑ. එනවා අපි දෙලිම යමු මේ සර්වනුවර්තිය චලිතය ගණ්ඩ මේ පේසු පොතේ අදාළ දෙලිම අපි බල ගන්නකොට අනේ ගන්න ඉන්නේ මේක හොඳ ගානක් නේ. ඒ අන්තිම කෑල්ල. අන්තිම ලියන්නේ රෝම ඉලක්කම් 1 හා 2 ගානෝ සමතුලිතතාවයෙන් ලැබිය හැකි එක. ඒක තමයි අන්තිම වාක්‍යය. රෝම ඉලක්කම් 1 හා 2 ගානෝ සමතුලිතතාවයෙන් ලැබිය හැකි කියන එක තමයි අන්තිම වාක්‍යය.
सर्वमति चरिते विभाग गतलु इतना सरणवती चलते उगर अर सैरम सिद्धांत कर सरणवती चलते उगर सैरम सिद्धांत कर दीन के लिए गण है तम गण है तम देखे තියන ළමයි ඉන්නකෝ මම පොත අරගෙන පොඩ අපින්ද ගන්නේ මේ ඔය පොත वर्ग की रेखावक सर्वानुवर्ती चलते आनंद चलते सर्वानुवर्ती चलते तब दुनु मगिन सिद्धुवन सर्वानुवर्ती चलते ईडिया මේක ඇතුලේ මෙන්න මෙහෙම දේවලු තියෙනවා කියන කාරණේ. ක්ලියර් නේද මම මේ කියන එක? ඒතොර ඒ නිසා මේ අපි මේ වැඩේ මේ විදිහට කරගෙන යනවා. හරි නේ? අපරේ දෙන්න මට गाड़ी अब लेसी मत कैटी अभी दिदा सके गैटवे पटन करना तीन में हाथली सिक्के ने बिगड़े हाथली सिक्के ने बिगड़े दिन दिदा सके गैटवे पटन करना
අතරේ සෙක්මේ පිටුවේ දෙන 2001 ඒ ලෙවල් ගැටලුවෙන් අපි පටන් ගමු. ස්කන්ධය සිම්පල් එමු අංශුවක් මේක ගොඩක් කරලා මාත් එක්කම කරගෙන යන්නේ මාත් එක්කම කරගෙන යන්නේ හරිද මුලදි මුලදි දේවල් ටික මාත් එක්කම කරගෙන යන්නේ ස්කන්ධය සිම්පල් එමු අංශුවක් ස්වභාවික දිග සිම්පල් එල්ලු සැහැල්ලු ප්‍රත්‍යස්ත හැදෙන්න ඉපෙන් තන්තුවක එක කෙලවරක ස්කන්ධය සිම්පල් එමු අංශුවක් ස්වභාවික දෙකේ ඉල්ලු සැහැල්ලු ප්‍රත්‍යස්ත තන්තුවක එක කෙලවරකට සම්බන්ධ කරන ලදුව සමතුලිතව එල්ලේ. දැන් ඔබ අප්‍රත්‍යස්ත තන්තුවක් වුණා නම් එහෙම ඒ එල්ලිලා තියෙනකොට තන්තුවේ දිගත් සිම්පල් එල්ම තමයි. එල්ලිලා තියෙනකොට තන්තුවේ දිගත් සිම්පල් එල්ම තමයි. හැබැයි දැන් මේක ඇදෙන තන්තුවක් නිසා පල්ලෙහාට ඇදිලා තමයි සමතුලිත වෙන්නේ. දැන් නිකවට ඉඳන් රබර් පටියකින් මේ ඉලාස්ටික් පටියකින් අපි බෝලයක් එල්ලුවා කියලා සිවිලිමක. එතකොට ඒ ඉලාස්ටික් පටියේ තියෙන ස්වභාවික දිගේදී ඒක එල්ලිලා තියෙන්නේ නැහැ. ඇදිලානේ එල්ලිලා ඉන්නේ. සොබ අර ඉලාස්ටික් එක යම් දුරක් පහළට ඇදිලා යම් තැනක තමයි නතර වෙලා තියෙන්නේ. ඒ තමයි අර ප්‍රත්‍යාස්ත තන්තු වල ස්වභාවය. ප්‍රත්‍යාස්ත තන්තු වල තියෙන ස්වභාවය ඒකයි. අර ප්‍රත්‍යාස්ත තන්තු වල තියෙන ස්වභාවය ඒකයි. ආනි බැහැදිලි නේද ප්‍රත්‍යස්ස තන්තු වල තියෙන ස්වභාවයක ඇදිලා තමයි ඒක සමතුලිත වෙන්නේ දැන් සාමාන්‍යයෙන් අපි දන්න normal තන්තුවක් අපි තමු අපි ළඟ ওই ගෙවල් වල තියෙන සාමාන්‍ය ඇදෙන්නේ නැති තන්තුවක් ගන්නකො ඒකෙන් අපි මොන හරි බරක් සිලිමක එල්ලුවොත් එහෙම මේ තන්තුවේ දිගට සමාන දිගකදී තමයි ඒක එල්ලීලා හතර වෙලා තියෙන්නේ ඇදෙන්නේ නැහැ ටුක්ක්ක් කරිය ඇදෙනවා ටුක්ක්ක් කරිය ඇදෙනවා අපිට ඇහැර වෙන්නේ නමුත් හොඳට ඇදෙන තන්තුවක් නම් එහෙම ඒ කියන්නේ අපි ඉලාස්ටික් එකක් කොයිකක් කියනවා අපිට හොඳට තේරෙනවා බෝලයක් අපි එල්ලුවොත් මේ ඉලාස්ටික් එකෙන් හොඳට පල්ලයට ඇදලා තමයි නතර වෙන්නේ හරි දැන් ඊළඟට මෙන්න මේ සාමාන්‍ය ජනිතේ ගණන් හදද්දී රූපසකාන් ගණනාවක් අඳින්න වෙනවා ඒ නිසා මේ රූපසකාන් ඇඳීම සඳහා මෙහෙම කොලේ එක මේ මට්ටමක් මෙහෙම දිගට ඉදිරු ගන්න ඒ කියන්නේ මෙතනින් රූපය කරලා මෙහෙම කරා ගන්න පටන් ගන්න එපා ගාන එක එක කොටස් වලදී අපිට රූප අධිකරණව මේ හරහට ගොඩක් ඒ නිසා දැන් රූපේ ඇඳලා එක්තරා යටකින් තමයි ගාන හදන්න පටන් ගන්න ඕනේ එක්තරා යටකින් මේ ස්පේස් එක ධ්‍යාන දෙන්න ඕනේ මේ ගාන හදන්න දැන් ඉස්සල්ලා මේ නම් අපි ගාන කියවල බලමු ගණකහද අංශුව ඕට පහලින් දෙකලිය විස්ථාපනයක් වූ C ලක්ෂයක් නම් MG තන්තුවේ ආවදී ඇති ඕට මේ ඉල්ලලා තියෙන තැන O මෙතන C කියලා එකක් ලවන් තියෙනවා මම ගන්නවා අර ස්වභාවික දිගේ මට්ටම කැපිටල් A ඒ කියන්නේ තන්තුවේ ස්වභාවික දිගට තියෙන මට්ටම කැපිටල් A ඊට තව එල්දුරක් පල්ලෙහාට ඇදලා ඒ කියන්නේ මේක හොඳට ඇදෙන මේ හොඳට ඇදෙන මේ මේක හරිනේ හරිනේ
right ඊළඟට කියනවා තන්තුවේ ප්‍රත්‍යස්ථා මාපාංගයේ mg බව පෙන්වන්න දැන් මෙතනින් එහෙම හදන්න පටන් ගන්න නැහැ අපි මෙතනින් හදන්න පටන් ගන්න මේක තමයි පල්ලියට වැඩි මම අහන් දෙනවා අව කොට ගන්න මොකද නැත්තම් මේ මම මදි මදි අද එල් මෙතන අර ස්වභාවික දිගේ වටම सूत्र මෙතන මෙයා සමතුලිතයි t සමානයි mg නමුත් t සමාන වෙනවා උක්නියමේ අනුව අර lambda x විදිහේනේ lambda ප්‍රත්‍යස්ථා මාපාංකය x x කියන්නේ තන්තුවේ විතරදී ඒ කියන්නේ තන්තුව මේ වෙලාවේ ඇදලා තියෙන ප්‍රමාණය ඉතින් තන්තුව මේ වෙලාවේ l වලින් ඇදලා තියෙන්නේ තන්තුව මේ වෙලාවේ l වලින් ඇදලා තියෙන්නේ විතරදීන x කියන්නේ l බෙදීම ස්වභාවික දින මේක ස්වභාවික දිනත් දෙන්නයි lambda x ඇට l x කියන්නේ විතරදීනේ x කියන්නේ විතරදී ඒ කියන්නේ තන්තුව ඇදලා තියෙන ප්‍රමාණය දැන් මේකේ මුළු තන්තුවේ ටික 2l කියලා කියන්නේ යා l ප්‍රමාණය ඇදලා තියෙන්නේ ඒතර විතරදී l ස්වභාවික දිනත් l l ලැබෙනවා එම නිසා mg සමානයි वर्गमूल जीएल आरंभक वेगें प्रक्षेपण करो आरंभक अवस्था खालेमान बिंदु विशेष बिंदु विशेष लाक्षणिक समीकरण एक इसला बनेगा ඊළඟට දෝලන මේ දෝලන කාලාවර්තය දැන් ඒක නම් අහුවොත් විතරයි අනිවාර්යෙන්ම හොයන්න ඕනේ ලාක්ෂණික සමීකරණේ නාභිය ඔය දෙක හොයාගන්න ඕනේ අර දෝලන කේන්ද්‍රය නාභිය කියලා කියන්නේ දෝලන කේන්ද්‍රය හොයාගන්න ඕනේ ඒ දෝලන කේන්ද්‍රය හොයන්න තු සරණුතියගේ ගාන හදන්න යන්න එපා නම් කරුණු දෙකක් අත්‍යවශ්‍යයෙන්ම සෙවිය යුතුයි ඒක හිතර ගන්න පළවෙනි කරුණ තමයි ලාක්ෂණික සමීකරණය මේ සමානෝති ජලිතයට අදාළ ලාක්ෂණික සමීකරණය ඒක හොයන්නේ සාධාරණ මොහොතකට x සමානයි m මේ දාලා මේ ජලිතයේ සාධාරණ මොහොතකට x සමානයි m මේ දාලා හරිද දෙක තමයි මේ සමානෝති ජලිතයට අදාළ නාභිය එහෙම නැත්නම් එයාගේ දෝලන කේන්ද්‍රය කොහෙද තියෙන්නේ ඔය දෙක හොයාගන්න නැතුව සමානෝති ජලිතය ගානක් ඉස්සරහට ගෙනියන්න බෑ උන්ට හිතර ගන්න ඔය කරුණු දෙක අත්‍යවශ්‍යයෙන්ම ඔබ සෙවිය යුතුයි. ලාක්ෂණික සමීකරණ හොයන්න ඕනේ. කොහෙද දෝලන කේන්ද්‍රය තියෙන්නේ කියලා හොයාගන්න ඕනේ. මොන දෝලන කේන්ද්‍රය වටාද මෙයා මේ වැඩේ සිද්ධ කරන්නේ කියලා. එතකොට ලාක්ෂණික සමීකරණ හොයන්නේ නම් සාධාරණ මොහොතක් සලකලා f = ma ගන්න ඕනේ. දැන් සාධාරණ මොහොත සලකද්දී මේ දරුවෝ දන්නවා
මේ සරලවති චලිතයේ යෙදෙන ලයින් එකේ කොහේ හරි තැනක ඉඳලා තමයි විස්ථාපනය මනින්න ඕනේ x කියන විස්ථාපනය. එතකොටනේ වේගය x ඩොට් තොරණේ x ඩබල් ඩොට් කියලා එන්නේ. දැන් මෙයා සිරස්සොනේ මෙහෙම සරලවති චලිතයේ යෙදෙන්නේ. ඔය ලයින් එකේ කොහේ හරි තැනක ඉඳලා විස්ථාපනය මනින්න ඕනේ සාධාරණ මොහොතක. සමහර ගණන් වලදී ඒගොල්ලෝ අපිට කියනවා මෙන්න මෙතන ඉඳලා මනින්න කියලා. සමහර ගණන් වලදී අපිට අභිමත පරිදි මනින්න පුළුවන්කම තියෙනවා. අපි ගාන කියවල බලමු කොහොමද මේගොල්ලෝ කරන්නේ කියන්නේ කියලා. C සිට වර්ගමූල GL වෙන්නේ ප්‍රක්ෂේපණය කරනවා. දැන් මම නම් කරන්නේ ඕකත් අඳිනවා. මගේ ක්‍රමයෙන් මම ඕකත් අඳිනවා. ඔය කියන ඕකත් අඳිනවා. මට ඕවා ඕන වෙනවා. මෙන්න මෙයාට පල්ලේ හද දෙනවා මූල GL වෙයි කියලා. මම ඕකත් අඳිනවා. ඒ වගේම මම මේ රූප සටහන වලට අංක දානවා. රෝමයක් අංක 1 2 කියලා. දැන් මොන මෙයා වර්ගමූල GL එකකින් පල්ලයට ප්‍රක්ෂේපණය කරනවා. හරි, ඕකත් අරගන්න. දැන් අපි බලමු මේගොල්ලෝ මොනවද තව කියන්නේ කියලා. T කාලයේදී එහි O සිට පහළට විස්ථාපනය x වේ. ආ. මෙයා අපිට විස්ථාපනය මයින්න කියන්නේ ඕලුද. දැන් එතකොට මේව කිව්වේ නැත්තම් මම නම් මයින්නේ C වලින්ද. C වලින්ද x දුරක් පහළින් තියෙන අවස්ථාව තමයි මම සාධාරණ මොහොතේදී ලබන්නේ. නැත්තම් මේ කැපිටල් A වලින්ද පුළුවන්. දැන් මේගොල්ලෝ එහෙම කියන්න බෑ. මේගොල්ලෝ කියනවා O සිට. O සිට x දුරෙන් තියෙන අවස්ථාව තමයි කාලය T වෙන වෙලාවේ ගන්න. එහෙනම් ඔන්න තුන්වෙනි රූප දානක් අපි යනවා. දැන් මෙතන ඉඳලා x දුරක් පල්ලෙහින් මේක තියෙන අවස්ථාව සාධාරණ උන්නේ සාධාරණ මොකද තමයි x සමාන mx දාලා අර ලාක්ෂණික සමීකරණය ගන්නෙ ඒ ලාක්ෂණික සමීකරණය ඇසුරෙන් තමයි අපි දෝලන කේන්දරය හොයාගන්නේ ඒතකොට ලාක්ෂණික සමීකරණය ඕනේ දෝලන කේන්දරය ඕනේ ඔබ ඒක හොඳට සිහින් තබන්න දැන් ඔන්න සාධාරණ මොකද මෙතන ඉඳලා විස්ථාපනය x යනවා o සිට විස්ථාපනය x කියන එක කියන්නේ එතකොට අපි දන්නවා මෙයාගේ පල්ලෙහාට තියෙන mg මේකට ආදරයක් තියෙනවා t කියලා ඒක අපි දන්නේ t දන්නේ mg මෙයාගේ පල්ලෙහාට වේගය x dot පල්ලෙහාට තොරණය x double dot මේක තමයි අර සාධාරණ මොහොත හරි දැන් කාලය t වෙන වෙලාව කියන්නේ මේ මොහොත. කාලය මනින්නේ අනිවාර්යෙන්ම අර පළමු වතාවට සරලවන්තී චලිතයේ එළඹෙන මොහොත. මම ඒක ඔයගලන්ට තීරියෝද කිව්වා. සරලවන්තී චලිතයේදී අපිට කාලය මනින්න කියලා කිව්වොත් අපි කාලය මනින්නේ පළමු වතාවට සරලවන්තී චලිතයේ එළඹෙන මොහොත. මෙන්න මේක තමයි. t සමාන බිංදු අවස්ථාව දෙන්න ඕන ලිව්වත් කමක් නැහැ. t සමාන බිංදු. දැන් ගන්නෙ නේද? ඔන්නයේ සාධාරණ මොහොතක x සමාන mx දාලා තමයි අපි අර ලාක්ෂණික සමීකරණය යන්නේ ලාක්ෂණික සමීකරණය තුලින් තමයි අපි දෝලන කේන්දරය බලන්නේ ඒ දෙක හෙව්වට පස්සේ තමයි අපෙන් අහන ඉතුරු ප්‍රශ්න සියල්ලටම අපිට පිළිතුරු සපයන්න පුළුවන්කම උදා වෙන්නේ දරුවන්ට පැහැදිලිද හරි ඒක ප්‍රධාන දේවල් දෙකක් වැදගත් සරලවම ජලිතයේ ගානක ලාක්ෂණික සමීකරණය සහ දෝලන කේන්දරය කියන ක්ලියර් එකක් වැඩි ලාක්ෂණික සමීකරණේ ගන්නේ කොහොමද මේක මම හොඳට කියන දේ අහගන්න ලාක්ෂණික සමීකරණේ ගන්නේ කොහොමද සාධාරණ මොහොතකට x සමාන mx දාලා සාධාරණ මොහොත කියන්නේ මොකක්ද මේ ලයින් එකේ කිසියම් ස්ථාවර තැනක ඉඳලා විස්ථාපනය x කියලා මැනලා අන්නේ මොහොතට x සමාන mx දාන මොහොත තමයි අපි කියන්නේ සාධාරණ මොහොත කියලා එහෙනම් දැන් මම නම් මේකට රෝමයක් අඳුර කියලා දානවා දැන් මෙතනින් අපි ලියමු රෝමිනත්තම් 3 සඳහා x සමානයි mx පල්ලයට ඒකෝ මේ ලාක්ෂණික සමීකරණේ මේ මේක ගන්න කියලා කියනවා එතන මේ පල්ලයට දාපුවම අපිට එනවා f f කියන්නේ mg වෙනති mg වෙනදි mg වෙනදි සමාන ස්පන්දයේ m
සඳින් තොරණ තොරණේ x double වල දැන් මෙන්න මේ ටීට තමයි අර හුක් නියමයෙන් අපි ආදේශ කරන්නේ නමුත් t සමාන නේ lambda x at l ඕනනම් ඒක ඉවර තමයි lambda x at l ඊගෙන lambda x at l lambda කියන්නේ mg කියලා හොයාගත්තා ඔන්න විතතිය දැන් හරියට ලියන්න ඕන සංඛ්‍යාවේ විතතිය මම මේ සියලු දෙනා වැඩ නවත්තලා මම මේ කියන වචනේ ඔලුවට ගන්න විතතිය කියලා කියන්නේ තන්තුවක මේ වෙලාවේ තියෙන දිගෙන් ස්වභාවික දිග අඩු කරපුවාම වෙන උත්තරය. ඒකනේ විතතිය උත්තරය. මේ වෙලාවේ තියෙන දිගෙන් ස්වභාවික දිග අඩු කරපුවාම වෙන උත්තරය. ඒක තමයි විතතිය. බලන්න මේ වෙලාවේ තන්තුවේ දිග කොච්චරද? x. ඒ මෙතන ඉඳලා මේ මැනලා තියෙනවා. තන්තුවේ දිග x මේ වෙලාවේ. මේ වෙලාවේ තන්තුවේ දිග x. ස්වභාවික දිග l. එහෙනම් විතතිය කියලා කියන්නේ ඇදිච්ච ටිකනේ. ඒ ඇදිච්ච ටික හොයන්න නම් මේ වෙලාවේ දිගෙන් ස්වභාවික දිග අඩු කරන්න ඕනේ. ඒ කියන්නේ මෙතෙන්ට l වුණේ x. ස්වභාවික දිග l. මෙතන t වලදී. දැන් මේ t වලදී කියනල්ලා මේ සමීකරණය අපි දාපු x සමානයි සමීකරණය කරා. ඒකෙන් පස්සේ තමයි ඔය කියන්නේ ලක්ෂණ සමීකරණය කියන්නේ. यदि डायरेक्स दो हमेशा एनजी एनजी रिलेटिव समान है इमेज डबल सवाल डॉट उत्तर करो मेकिंग एम जटिल है ना एम जटिल है ना अभी ने जी आटे में लीड करते हैं इतने तो अभी ने जी आटे में लीड करता हूँ ये तो भी मिक्स इतने सॉरी मित्र एक्स ही नहीं समान है दूसरे ने एक्स में एक्स ही नहीं है मित्र दिए एक्स ही नहीं मित्र हम बारह मित्र हमारे पास आया था ना मित्र दिए एक्स ही नहीं है मित्र दिए एक्स ही नहीं है दूसरे ने एक्स में एक्स ही नहीं एक्स ही नहीं है हम मित्र इन दिनों जी आ रहे हैं लेडी लगाते तो मित्र ना दिन तो हमारे ना x double dot समान है क्या रीने g या d x रीने देखा ही है क्या मैं कभी बेहतर करता हूँ x double dot उसमें भी बात का मैं बेहतर ना होता है ये बोलूँ कि सामान्य दिया नॉर्मल ना मैं होता भाई x double dot उत्तर कर रहा हूँ तो ये बोलूँ मैं बेहतर आना चाहिए ना g या d
x වෙන දෙකයි l සමානයි බිංදු හරි ඔන්න ආව ලාක්ෂණික සමීකරණ ලාක්ෂණික සමීකරණය अरे दाक्षिणी समीकरण में है x का वर्ग होता है g रियल है नमूद बाकेना के अंदर मेक नहीं किंतु का ज्ञान नमूद हमारे मेक दाक्षिणी समीकरण के अंदर भी ज्ञान है अनिवार्य में मेक का तीन टोटल में नहीं फॉर्म है उन्होंने फॉर्म में तीन टोटल मतलब वो या फॉर्म में करना है तो वो मेक फॉर्म में के दिया के ना අවර ඉස්සරහට තියෙන ගණන් මේ ප්‍රශ්නේ අහුවොත් ඒ ඔක්කොම පැටලෙනවා හේතුව මම කියන්නේ හරි හේතුව මම කියන්නේ හරි දැන් මොකද මෙතනින් පස්සේ තියෙනවානේ අර වේගය සහ කාලය අතර සම්බන්ධය වේගය සහ විස්ථාපනය අතර සම්බන්ධ සූත්‍රයක් තියෙනවානේ ඊළඟට විස්ථාපනය සහ කාලය අතර සම්බන්ධ සූත්‍ර තියෙනවානේ මේකෙන් පස්සේ අන්න ඒ වයේදී විචල්ලේ ඒ හැටියට තියෙන්න ඕනේ මෙන්න මේ ආකාරයට තියෙන මේ මේ ලාක්ෂණික සමීකරණයේ අකුර දැන් මේක තියෙන්නේ මේ විදිහට නෙමෙයි ඕනනම් වෙනවා මෙතන x ඩබල් ඩොට් ධන ඔමේගා වර්ගය x ආකාරයට තියෙන්න ඕනේ මේක මෙහෙම නෙමෙයි තියෙන්නේ මෙහෙම වුණාම අපි මොකද කරන්නේ ආදේශයක් පාවිච්චි කරලා මේක ගේනවා මෙන්න මේ මොඩල් එකේ हम इधर सिंपल एक्स पार्टी कराने हैं कैपिटल एक्स पार्टी कराना सिंपल एक्स में के दिए निशा मैंने मैं फॉर्म में करा मैंने गेन लोड मैं आपको तेरा गेन लोड समान लेट मैं गाने इस रात आना दे वाले के एक इच्छा पैदा करके मत कहते हैं ना बोलूँगा ना वो तो वो मदद दे आगे ना वो ने सारा ना वो तेरी चली थे සමාන ගණන්වල ඒගොල්ලෝ අපි ලව්වම මේක වෙනස් කරනවා ආදේශයක් ඒගොල්ලෝ විසින්ම දීලා වෙනස් කරනවා එහෙනම් අපි මෙන්න මේ x ඉඳ 2l වෙනකොට තනි අකුරක් ගමු කැපිටල් මේක මම මේක ලියන්න බාමුල කැපිටල් x සමානයි සිම්පල් x ඉඳ 2l වෙන තනි අපි එක හදාගමු මේකට ඉදින් එකක් ගන්න මොකද ඒගොල්ලෝ බව ගන්නත් කිව්වේනේ දැන් අපි මේක අර ඔරිජිනල් ලාක්ෂණික සමීකරණයේ ෆෝම් එකට වෙනස් කරනවා වෙනස් කරන්න යන්නේ මම. මම හේතුව කියන්නේ ඇයි වෙනස් කරන්න කියලා. එතකොට මම මේ x ඉන්න 2l වෙනකොට කැපිටල් x කියලා අපුවා. සර්. ඔකේ. සර් මේ බෝඩ් එක පොඩ්ඩක් පේනවා මදි බොඳ වෙලා වගේ පේන්නේ. බෝඩ් එක බොඳ වෙලා වගේ පේනවද? ඔව් සර්. දැන්නේ හේතුවනේ. අව එහෙම පේනා ඉන්නවද කියන්න මට පොඩ්ඩක් අයංග එහෙම පේනවද තව ඔව් සර් මේ ඒ කියන්නේ දැන් වගේ දෙයක් වෙන්න පටන් ගත්තද දිගටම එහෙම තිබුණාද ටිකක් වෙලා ඉඳන් සර් තිබ්බේ ඒක මම ලියන්නේ නැහැ නේද ගොඩක් පැහැදිලි නැතුව ඉන්නේ. මට ඒක කරන්න ඕන. ඕකසින් වල අවුලක්ද? මම පොඩක් ට්‍රයි කරලා දෙන්න බලන්න. ඕම් මිනු දැන් මගේ හරියට පුතා හරියට නැද්ද
ඉමාන් සර් ඉමාන් සර් ආගියද සර් මේ අර මේ පොඩ පොඩි වුණා එක මේ ඉස්සල්ලා වගේ නෙමෙයි ඉස්සල්ලා ලොකුවට පේනවනේ දැන් පොඩි සර් සිග්නල් අවුලක් තියෙන්නේ සර් සිග්නල් සිග්නල් කේස් එකක් අත තියෙන්නේ ඔව් සර් එතකොට මොකද කරන්න පුළුවන් මට අදහසක් කියන්න ඔක කරන්න පුළුවන් දෙයක් තියෙනවා නේද අදහසක් කියන්න ඔක කරන්න පුළුවන් දෙයක් තියෙනවා නේද පොඩ්ඩක් ඉන්න මම පොඩ්ඩක් අපේ ගෙදර තාක්ෂණික සහයෝගය අරගෙන බලන්න ඕම් ඉන්න මම मेहनत कैमरा ही बोलना पी जाएगा मैंने अच्छी नहीं बात ओके कब तो ये किस वेले जो लोग हैं किस एक कब है දැන් අඩු දැන් හරි ගියා වගේ වුණාද පුතා දැන් හරි ගියාද පුතේ හිමාන් සර් නෑ සර් තාමත් එහෙම තමයි කනෙක්ෂන් ප්‍රශ්නයක් තමයි සර් තියෙන්නේ කනෙක්ෂන් අවුලක්ද තියෙන්නේ බලන්න පුතේ ලෙවල් එක කනෙක්ෂන් ලෙවල් එක බලන්න පුළුවන්ද I don't think we දැන් කොහොමද තත්වේ? දැන් කොහොමද පුතා? සර් තාම ස්ක්‍රීන් එක නම් පොඩි සර්. ස්ක්‍රීන් එක පොඩි. අපිට වෙන්නවස් සර්ගේ නෙට්වර්ක් එක පොඩක් පොඩි වෙලා. මොකද පුතා?